බිරියානි එක හදන්න මම බාස්මති හාල් කිලෝග්‍රෑම් එකක් පාවිච්චි කරනවා. ඉතින් මම මේක හොඳින් හොදගෙන තියෙන්නේ. දැන් විනාඩි 15ක් විතර පෙඟෙන්න තියෙනවා. හාල් එක පෙඟෙනකල් චිකන් ඩ්‍රම්ස්ටික් සීසන් කරගන්නයි හදන්නේ. මේකට මම මිරිස් කුඩු තේ හැන්දක් දැම්මා. ඊළඟට කහ කුඩු තේ හැන්දා, ලුණු කුඩු තේ හැඳි භාගයක්, යෝගට් දෙකක්, දාලා මේක හොඳට අනා ගන්නවා. දැන් මේක ලන්ච් ෂීට් එකකින් ඔතලා තියලා අපි ඉතුරු ටික හදාගනිමු. ඊළඟට රයිස් කුකර් එක ලිපෙන් තියලා මම අවශ්‍ය පමණ බටර් දාගත්තා. ඊට ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දානවා. දැන් ලුණු ටිකක් දාලා හොඳට පැදෙන්න අරින්න. මම ලොකු ලුණු ගෙඩි දෙකක් සීනියට කපාගෙන තියෙන්නේ. මම අමුවල ගෙඩි කිහිපයක් කෑලි වලට කපාගෙන තියෙන්නේ. දැන් මේකට කහ කුඩු තේ හැඳි කාලා, ලුණු කුඩු තේ හැඳි කාලක් එකතු කරලා හොඳට මිශ්‍ර කරනවා. දැන් මේකත් ලුණු එකටම දාලා ටිකක් බැදෙන්න තියෙනවා. ඊළඟට කපාගත්ත මිරිස් ටික එකතු කරනවා. චිකන් ඩ්‍රම්ස්ටික් ටික මේකට එකතු කරනවා. චිකන් ටික තව ටිකක් තඹ ගන්න ඕන හින්දා මම මේකට වතුර එකතු කරා. මම මේකට කුරුඳු පොතු කෑලි සල්පයක් එකතු කරා. දැන් මේක තැම්බෙනකල් ටිකක් වහලා තියමු. දැන් හොදගත්ත බාස්මති හාල් ටික මේකට එකතු කරනවා.